මෙම රට හවුල. ABC Rappers, yeah, uh-huh, yeah. Yeah, හවුල එක පවුලක් හිතේ නෑනේ කිසි අවුලක්. වස 21 චීස් මට දුන්න දෙයියෝ වරම නම ගම මොකක් වුණත් අඩෝ දැන ගනි කවුරු මේක රජ රට මේ උඩ රට සිංහ භවනා. අලල බලපන් උඹල ඔළුවේ ඇවිල්ලා ආ අවුල රංචුවක් නම් බා දෙන්න සිංහනාද මං යස් කරලා බෙඩ ගණන් ගණ මං කయ్య නා හිප් හොප් වටන කරනකන් අඩිය අඩිය පෙරන මං ඒ සරල සුන්දරයි මේ ජීවිත අවදාන අමාරු ගොඩ එන්න හිත උණු වෙනවා නම් ඇඟිලි පහ වුණත් අඩෝ එක වගේ නෑ නම් මම මැද ගිල කවදාවත් තැඹරෙන්නේ නෑ බං. හිත හන හිත උණු දෙට නෑ කරුණු දෙන්නම සමව කිසිදා පිසි නෑ කඳුළු කකුල නැද්ද පුවට පුවලක් මට කපපු මිනිස්සු නෙවෙයි පිළි ඉන්නේ 18 කුරුණු. වහන් හිටියා ගැලවෙන්න බෑ දෘෂ්ටි කෝණේ මගේ තරුවේ පස් කොනේ වට වෙලා ඉන්නයි ඕනේ. නරෙහු කිව්වට යකු බය වෙන්න සෝනේ. මල් වඩමක මලකම එක ගදි ප්‍රාණි. මගේ හිත සතා වැඩි කතා එපා මෙතනින් ඇති. පැති නෑ බං ඇති. යටින් ගන්න දේ හැටි. පෙර නිමිති මල්ලුවේ කළු පැනක තුඩින්. මිනිසි පිරිකයක් මේ අලු කොසුව උඩින්. මගේ හඳ නැති තරමට යාස. කරුමේ කඳම යකඩුඹේ පාප. ඇහෙන කියන්නේ මම මේ කට කාටත්. ඇදත් කකුලෙන් උඩ දැම යන්නේ ගැට ගාට. පරණ පාසල කවදාවත් නැවියකි යෙවනැල්ලයි නමයි ඇවිදි මයි ඇති මි ඇති. මේ රජ රට ABC I for me I see. හඳුන ගන්න මම EMC yeah double E. රස්තියාදු වාරේ මේක හවුලෙන් දුන්න වාරේ පාරේ ටවුමේ කොහෙද බැස්සේ තොපිට හදිසි කාරේ සාරි අදිලා ලන්සි පැටව ටිකට සෙට් නෑ රැප් තාලේ කවුරු කොහොම මොනවා කිව්වත් මේක මම යන්න තාලේ රැප් කරන්න මට එපා තොපි ලයිසන් නැටුවට මමත් ඒ කාලේ හොඳ ජවුසන් ගිය නඩ පස්සේ රැප් කරන්න ටියුෂන් විසි කර මනි ඔන්න තරමන් thousand. Money thousand, money money thousand. විසි කර මම තෝනි තර money thousand. Money thousand, money money thousand. විසි කර මම තෝනි තර money thousand. 21, yeah, be number one. Young D මම උඩ රට මගේ ගම්ම. මන්ත්‍ර දාලා කන්නේ මම උඹලගේ මොල්ල. ගින්දර වගේ වදන් එන්නේ කඩන් එලිසම. මෙම්බර් හවුල කඳු රට ඒක තද නිග සද්දෙට දාගෙන පලයන් වණ්ඩිය දළදා සමිඳුගේ පිහිටයි මල්ලි. එක වර නමන්නේ 18 වංගුවේ උඹලට මැජික් මේ උඩ රට මන්සරේ. කොතන්නේ රැම් මං අරන් නෙවෙයි වරන් අඩෝ අහගන්නින් හරියට ඇඳගෙන සරන් ජර මිනිස්සු ටිකෙන් ටික යනවා මං හල. ඔය සද්දේ දාන චණ්ඩියෝ ගහන්නේ මට පවන්. පොඩි වුණත් ඔළුවට ගනින් මගේ අවදාන ඉතිහාසෙට මගේ නම යයි රන්වන්. මදහාසෙට බොබ් මාලෙට බැඳපන් රැප් බැරි ගෝතයෝ කපගෙන මැරියන්. හවුල හලවත යසි දෙයෝ නෑ ජාති ගලපන්නේ බර වද මල්ලි බර පන්ති පාලි මන්නවාසි වැල්ලේ කාසි කළු පාට කෑලි දාන් ඇවි පාරව යන් ඉන්නේ අඩෝ මේ සෝන් කාලේ විස්තර දෙනකොට පතරුවෙන් අපි රස්තියාදුකම මං අපි වල්ලගන්න නැතිව බජගන්න නැතිව කියවන්න එපා බං උඹ ලොකු ගම රායෙක් නම් අපි ආරච්චිලා බං ගොලාට සෙලිපිලි හිප් හොප් කාලිස බඹරු අපි බං අඩෝ මොය කට විලි දෙන්නේ උඹලා වගේ දැරියන් වෙස් නයිට් වුණ බලන් අපු පාරේ හැරියා මට මොත්තේ දාන උන්න අවුලු බිලිය මම අමුණ අවුල රස්තියාදුයි මට අදාළ වෙන කාව අහවල පිත්තල වෙනකොට හිස් කොළවලමයි ජීවිත පිච්චිලා අහුවෙලා යනකොට පිස්සම් දැම්මා පිස්සම් කොටුවෙන් ඉස්සර ඉඳලා මැලිසම ගලවන බෝතලෙට පෑගිලා මූඩිය ලෙස්සල යනුන් යන්න පෙ දැනගෙන යන රස්තියාදුකම් පානවා සුදු අපි ඉන්නේ අපි ගැන කැනගෙන වෙනවා. කොරණ පාරේ රස්ත ආරේ පණ යන රමියා දක යන්නේ ඕනම නාදේ බර බාගේ බැඳලා වත්තම් කරලා යන්නේ මන්න මල් සින්දු ඉඹලා සත්‍ය වාප හවුල බැස හෙළ රැප් හමුදා ජාතික වර්ධ හොයන්නේ ඒකයි පිරිමි සාඩි ඇඳ ඇඳ කියන්න බෑනේ හැමදාම පිස්සන්ට ඇන ඇන සීන් එකේ මත ගහලා ඉන්නේ උපන්ගේ මම ෂයින් වෙන්න නෙමේ බොස රයිම් කරේ දැනගෙන සුන්දර වචන පත්‍ර කරන වාන් පයින් තත්ත්වයට යන්තර මන්තර දාපන් බෙතර ගංගෙන් එහා පැත්තට රයිම් කරා දශමෙට නැවුනේ ඇත්ත පැත්තට අපේ වදා සැරයි පෙට්‍රල් දැම්ම වගේ ගින්නට මල් සින්දු මල ගම හීන දැක්ක දානෙට ගීත කිව්වේ නිරෝගිනි ගද්දි වින රෝමෙට අපි කළේ ක්‍රයිම් බිල්ල යකඩ කට්ටි කොටියට ලාස්ට් මයින් ටාගට් ඉස් රතු පාට ඉත්තට. නම් මට නෙවරක් කළ මම ඇම්මට වර කියලා දෙන්න තියලා උඹ වැම්මට ආ ඩඹර මට පැන්න මේ පිම්මට කන්ද උඩ රට සිට ආවේ මම මේ ගැම්මට දැන සාදුකාර මේක හවුල කුංචනාදේ අපිට දාන්නේ පවරු වාද වෙනවා අන්තිමේදී පරිශුද්ධ මලන ඇදුණු කොල්ල ත්‍රයි ලෝකෙන් හද වට කර පැද්ද කරට නැගලා කනට ඇරලා පෙරණ උඹලලා අපි සද්දේ පස් විතරනේ මේ හසියක පදවල මී පැන වගේ තුමු වෙන කුර රසාපම් මකර බබර තියෙන සබාව සංගුණ පස් දීපම් මට කප හවුල පවුල වගේ බරයි තිය අවුල ආවොත් කිය මට තියන බුවලයට වලිය රැණ කල හිතපන් හරියට ඇයි අහන්න බං හොළ මම උඩ රට වදන් දෙන්න ගැස්පෙන් ගලන් යන්න බැස්මෙන් ඒ ගල්ලු නම් මොලොක් වෙන්නේ හසියගේ අන්ද ගැස්මෙන් එන්නේ එපා. යවන්නේ මේ කොනෙන් ගෑණි ආවේ මග ළඟට උඹේ උඹට නොදැනෙන රහසේ. තියාදුව මචං බෝඩර් බැස්සේ හලාවත මස්ත බලු නෑ. මෙහෙ කොල්ලෝ බර කලාවට වන්න වාසි බෑ. අපි ඉන්නේ වාසි පළාතක මිනිස්සුන්ගේම සාපෙන් මේ රටක් යන්නේ අගාධෙට. ගිනි එපා යටින් එලවන්නේ රටින් උඹලගේ මුළු පවුල් පිටින් අල්ලගනි කණින් ඇවිත් උනා දනි බෝඩර් චරිත අපි නේ ඉතින් කනවන පිටින් උඹ ගැන ඉතින් වැඩක් නෑනේ සීල් පැකින් හවුලේ නම් ඉතින් දෙන්නේ හදවතේ පනට පන එකෙන්ම ඉතින්. රැප් කරන්න ආසාව හිතේ මගේ නෑ ශෝක අයින් කරගනින් බොසා උඹේ ඔය තෘෂ්ණාව හවුල තමයි විශ්වාස ඔස්කා ඉන්නේ ළඟ තාම පේලි 16ක් මවනවා ටීම් 6 නේග. බියකරුයි මනස බියකරුයි වෙන් වුණොත් අපිට වඩා ලොකුයි අපේ රස්තියාදු කොමුත් මගේ පව් මැකෙයිද මැරිලා ඉපදුනොත් තව මවක් අඬයි නැවත ඉපදුනොත්. රෝද තුනේ යකඩ යකෝ එක මගේ ගේම. තම පොඩි බන්ටි මතුගම බවන රස්තා හුඩ් එකේ සම වැදි දැහැන බොස්. දැන් මොකද වෙන්න ඕන? හුඩ් එකේ කැරකෙන්නේ පාක් දාපා සැලු පාක් දාපා සූරමේ අවුල උන් මරු. දඟලන උන්ට දන්න ගස්සලා ටොක්කු. බැරිම තැන්දි කට පොච්ච උස්සන්නේ සුදු තොපි කතාව දෝලා ගමන ෆයිට් ඒ එනකොට සෙට් වෙයන් අපිව මගින්. බ්‍රෝ තේරුම් කරලා දෙන්නේ සරල බසින්. බුදු සරණයි දෙවි පිට හවුනොතින් වැල්ල සම්ති වරක නැති මිඩල් ක්ලාස් ගන්නේ යටි උඩින් යති නෙමේ කොල්ලෝ එද්දි එන්නේ තනි කෙළි ගවුල එක තුන් එතකින් බන්ටි ගේම මතුගමේ රස්ත සීලේ හදවති ගොකා ගැස්සුවේ දකුණ තිය. හෙළ රැප් සංස්ථාවේ ඇතුගල සලකුණ ඩොග් බොයි රස දැන් දැනගනින් මගේ නම ටියුන් කරේ ලයිට් ඉන් එකම රයිට් රස්තියාදුව දාපන් දැන් දෙදරන්න රැප් මකන පාළුව. මරා ගන්න කොටා ගන්න ඕන නෑ බං ආයුධ පේලි අටක් හොඳටම ඇති බං හතුරට සාධුකාර සාදු සාදු ඕන නෑ බං හවුලට කෙලින් වැඩ කෙලින් කතා ඒක තාමත් මුල තුන. පාරට හුරු පුරුදු වුණු ජීවන රටාව හවුල එක්ක සීන් එකේ සත්වස පුරාවට කිං ඩොග් බොයි නෑ පොයි පට්ෂෝයි ෂොටි වනපන් වනපන් දැන් පැත්තියන් ඕයි. ආදිවාදී රස්තාවාදී පුහු සංකල්පේ සුන දුලි කෙරුවේ හවුලේ දැනගනි මල්ලි. කාට කාට රැප් කරන්න ඉන්නේ හත හිතදී කවුරු කවුරු රැප් කරපන් හවුල එක්ක සෙට් වී. සල්ලි ළඟින් තියදී යලෝ වැඩි වෙයි මල්ලි කල්ලි පිටින් ගේමට වහින්නේ නෑ කවදාවත් චණ්ඩි නාඩි කැපිලා දෝලා මොනට සෙටලා වෙන්න එපා නෝන්ඩි කෙඩි බැහැලා ඉන්න පිටියට නවත්තපන් රැගිලි. කැබිලි කෙඩලි එක ගමන යන්න වෙන්නේ නෑ ලේසි කාසි වාසි මැද රැගිලි වලට අපේ නෑ ඇබිරිලි කෙදිරිලි ළඟ හවුල වෙල නෑ පදිරි වැටි වැටි නැගිටිදි තමා හදාගත්තේ වැරදි. පේලි එක ගන්න දෙන්නු වෙඩි පිට රෙඩි කඩි වගේ වැඩ කිඩ දැන් හවුලේ උන්ගේ හැටි අපි එකට ඉන්නේ බලපන් බං වැටලා නෑ හති නැටි කපපු නරි ආයෙ එනවා හෝදගන්න බෙට්ටි. තොපි ගැලපිලි ඇලපිලි හදාගත්තේ අපෙන් රැපෙන් වරෙන් ගේම අතාරින්න හවුල නං ලොවේ කෙලින් කියපන් තොපි රවන්න තෝ මොකද්ද ප්‍රශ්න රියැලිටිය වෙනස් අපේ ෆැන්ටසි ඉන්න සැප්පේ. යාළුවෝ හැදුවේ මා වට්ටන්න අඩියට බැරි වුණා ඒත් වට්ටන්න හරියට රැප් එක එලවන්න බෑ ඩොග ටඩියට ළඟ ඉන්න උනුත් සමාන යාළු නරියා සයිබර් තොයිලයක් මේ ගණම් යකු නටවලා කිං සිටි අපි ගහද්දි පද වට වෙලා රැප් නිදන් ගොඩ ගන්නෙ මල් සින්දු යට වෙලා පිදේනි මොකට යකට අරින් මට වෙලා ගත වෙලා කාලේ ජීවිතේ නේ ස්පාසු මං අතර මගනේ අම්මා ගොන් පාසු ඔන්න නිසා බය නෑ දැනෙන්නේ දොම් නාසු විසකසයි මම අඩෝ උඹ ගොන් වාසු පිට කවරේ මේ මම විතර දන්නේ පටුන මල්ලම් දැක්කේ නෑ ඇවිත් පරිප්පු කටුම රැප් නම් ගොතයක් නෑ මග වචන වතුර ස්කිප් මම ආසම් පාඩම් වෙන්නේ රතුම. කඩින් නෙමෙයි රැගුවේ සැගිය බ්‍රදර් මෙම්බර් හවුල තමයි මගේ වාසගම. බොරු මරසි පාන්නේ නෑ පුරුදු මට. පරණ තුවාලයක් පාරවන්නේ මම. මගේ රැප මම ගෝ කොට බං. උඹ මැසේජ් දිනුම් කණු ඔබට දුරයි. ආ උඹ පස්සෙන් සැකි දිනලා ගොඩක් වෙලා දැන් රැප් ගේම් ආස කළු කරන් දුන්නේ කුණාටුව රස්නෙන්. මට කපපු ගලේ මම තව හුඟක් හැරුවා. නිදන් කරපුවා දැන් ගොඩ අරන් විසි කර මයික්‍රොෆෝන් එක අතින් මට වැහෙන්නේ යක්ෂයා. මන්ත්‍ර අහන්නේ නෑ යකාට පිළිගන්නේ යකදුර. හවුල එක්ක උඩු දුව නිදන්ගත රෝගේ කැරගෙන පැත්ත වෙනස් කරන මේ ලෝකේ වැළපෙන කලාවට නෑ යාළු ගැහුනේ. කාගේ කාගේත් හදවතේ අපේ නම රැඳුනේ. නෝගමල කියා භීෂණ පතුරා ඉන්න රැප් මතුරා. සෝලම ඉඳලා නෝගම වෙනකන් ඉන්නේ මට මිතුරන්. සාමිට මුළු සුණු සතුටට මලකම දෙන්නේ නෑ මගේ පතුරා. ගෙදරලාම සුතල් බබාලා සෙට් නෑ පාට දැනගන්. ඕනේ නෑ විදන්න පැහැදිලි මගේ පාර. අතරමං උන ජීවිතේ කපන් එන්නේ පාර. ඕනේ නෑ වෙන්න නළුවෙක් වගේ රංගපාන. මැරෙන ටිකට ඇයිද යාළු උඹේ බොරු මාන. දිරවන්න නැති ඩයිල් ඉන්නව නම් ප්ලීස් යන්න මට අමාරුවක් නෑ කාවත් බලෙන් තියාගන්න. හෙට බිම දායි කොල්ලෝ අද උඩ තියන් ඉන්න. සමහර බොක්කේ තියන් ඉන්න ජිමික් වෙද්දිව මාරන්න. ගැම්මට කියනවා රැප් එක ඇම්මට පටන් ගත්තේ හවුලේ. උඩ රෙද්ද මාරන්න ඕනේ බැනර් එක මං ගානේ. කට්ටර පුපුරව ඉන්නි ගන්න වැව් පිටිය මැද්දේ. ඔය ඕනම නානේ කන් ගන්නේ සයිබර් එක අස්සේ. නොගම බෝඩර් මැද්දෙන් පැතුමගේ නම ඇහේ සද්දෙන්. විස්තර එක පේලි දාසෙන් කියලා දෙන්නම් කෙටියෙන්. කවුරුත් වගේ අපිත් මුලින් පටන් ගත්තේ අඩියෙන්. කාට කාටත් තමයි යන්නේ රස්තියාදු සුදියෙන්. රට වටේ කොල්ලෝ පිරෙහෙල රැප් සනුහරේ නම ගෙනියන්නේ අපි ගැමුණුගේ පරපුරේ. කට නිසා තම කොයි මාළුවා තනසුනේ දුර තියන් රතු නිවේදනේ දුන්නේ නෝගමි. ඇස් වලින් ඊර්ෂ්‍යාවේ පයි නගින්නේ කුකුරු. ඩිස් වලින් තමයි අපි කළේ රැප් මියුරු. ටියුන් කරන් ඉඳපන් පුතා හවුල. යාදු කරු කුරු නෑ අම්මා වදන් වෙයි දරුණු. මණ්ඩ ගහන කට ගහන පොඩි උන්ට රඟපාන අපි දකින තොපි ගැහෙන ගෑනු වගේ ඇඹරෙනවා. තේරුම් ගනි මහත්තයෝ සෙට් වුණොත් පෙති ගහනවා. හවුල පුතේ සන්තෝසයි ලංකාවම රැප් අහනවා. කෙමුර දවසක මාත් එක්ක ඉර බයි. ගොම්මන එදි හොල්මන මගේ නිදි. තනි කළු පාටි මලගම තොපි විඳි. කැඳගෙන මම ටුපක් හමුවට බිගි. ඇත්ත වසන් කරන් පිටි පස්සේ කළු තිර. සමාජ දැක්කේ නරුම කැරකෙන යක්ෂ නිර. මුහුණ දෙපැත්තෙන් පේන චරිත විනිවිද පෙන මිර. වලයට නිදි කරවන දවසට මොකටද සුර? කැරකොප්ප නැගිටින්නේ මහ සවුන්ඩ් පිල්ලේ. අපි රැප් කරද්දි උඹලා නෑ ඇටේවත් මල්ලි. විසි කරන්නේ මනුස්සකම ඕන නෑ සල්ලි. අපි හවුල හතරේ කණුවේ හුතෝ හෙල්ල රැප් කල්ලි. පිරිත් එපා හර්ස් පටවපා මම ක්ෂණික. ඉද්දි කෑවේ කටු යද්දි උඹලාට ප්‍රණීත. හත් දවසක් නම් අද ඉඳන් යන පා හනික. ඉන්නකන් දැක්කේ මිනිස්සු මං ගතික. වෙන්නේ නෑ ලොවේ බිල්ලක් යාළු මధు ඇවිලුණොත් අර ලොකු ගින්නක්. කවුරුත් එක දෙක වෙන්න මගේ පස්සේ ආවත් අදාළ නෑ ඩෝ මම ගහනවා මගේ ගේමත්. ඇයි ගන්නෙ කේන්ති මම වෙද්දි ශාන්ති. සමහරුන්ට ක්ලාන්ත මම වෙද්දි ප්‍රාන්තේ. අනේ උඹේ මාන්නේ කබල්නේ ගාන්නේ. දෙයියන්ගේ ලෝකේ තමයි යකුත් රඟපාන්නේ. බංකුවල වාඩි වෙලා හිල උන සත්තු ගල් ගහලා අවුස ගන්න එපා පුතේ මැස්සු. පස්සේ පන්න රිටර්න් දෙන්න සතන් එව්වේ මද්දු. හයියෙන් අල්ලන් හිමි යද්දි කට කටත් හොඳයිලු. සමය මුලදි කෑවේ බර කට්ටයි. හවුල කොල්ල කකුලෙන් අල්ලන් මාව උස්සයි. අච්චුවක් වැදුනේ member of the හවුලයි. ආසාව රැප් ජීවිතේම අම්මයි. දැන් කාටත් පුළුවන් රැප් කරන්න. ලංකාවම වට වෙලා රැප් අහන්න. වැළපෙන කලවට තිත තියන්න. හෙළ රස්තියාදු රැප් තව දාන්න. ගැම්ම කොල්ල කෙල්ලෝ ටික වට වෙලා බැම්ම. බැන්දේ පාදමේ ඉඳන් බොස හවුල. ඉන්නේ ලංකාව හොල්ලලා 20යි 21 යන රැප් උතුරලා. මේ මඩු බෝඩරේ බජාර් පොඩියා මෙම්බර්ෂිප් හවුලේ කප්පිත මම්බන් සහයට IP Kalusura KD 9 එක අතේ අපේ බෝඩර් වාසි. රට වටේ මුල් ඇදලා හවුල පිළිකාවක්. සැපේ ඉන්න කොල්ල ළඟ නෑ සංඛාවක්. හවුල නම බබලන්නේ රැප් සංස්ථාවක්. ගිනි පුපුරක් නෙමෙයි අපි ගිනි කන්දාක්. කන ළඟ තියාන කොඳුරන්නේ නෑ මම කනට ගැහුවා වගේ වදන් ගිනි ගින්දර. බැරි වැඩ නෙම කළේ හරි දේම හරියට. හෙළ රජ පරපුර රජකීය රජ රට දඩමස් හක්කට බුදු බණ ලෝකෙට රඟපාන ගොඩකුන් ඉන්න ටික කාලෙට. අතර ආව චාන්ස් මිස් කරගන්නේ මොකටද? ඒකයි මමත් අත ගැහුවේ රැප් ගේමට. හුරතල් බබා පානි සෙට් වෙන හවුලට කඩා ගන්න පයින් බල්ලෝ බාවන්න එක තැන මරා ගන්න ආසඩයි වරෙන් දෙන්නේ වඩාන වරා කරා ගන්න එපා. මේ මඩුවේ කොල්ලන්ව ඉල්ලන්නේ ගේමද තියමුද රේස් එක? උඹ හති දාද්දි කප් එක අපි ළඟ ගේමක් නෑ. ඔය කියන නරි නාතව හවුලක් මේක රැප් හමුදාව සිරිලක. රස්තියාදු වාරේ මේක හවුල දුන්න වාරේ පාරේ ටවුමේ කොහෙද බැස්සේ තොපිට හදිසි කාර් සාරි අදිලා ලන්සි පැටව් ටිකට සෙට් නෑ රැප් තාලේ කවුරු කොහොම මොනවා කිව්වත් මේක මම යන තාලේ. රැප් කරන්න මට එපා තොපි ලයිසන්. නැටුවට මමත් ඒ කාලේ හොඳ ජවුසන්. ගියේ නඩ පස්සේ රැප් කරන්න ටියුෂන්. විසි කර මනි ඔන්න තරමන් thousand. Money thousand, money money thousand. විසි කර මම තෝනි තර money thousand. Money thousand, money money thousand. විසි කර මම තෝනි තර money thousand. City Kings බැස සටනකට ආස නෑ විරාමය. වැරදි වස 20 පස්සෙන් ගැටුණ මාත් කාලය. අදට අස්සේ සල්ලි මාරු වෙන වාසි පිරි සමාජය. බේරුණ සැරට බැස්සට පාරට ඉල් වෙන තව වාරය. උඹලා මසුන් දකින සිද්ධි මම දැක්කේ මගේ මනසින්. ත්‍රිමාණයි අවසානයි ලෝකේ පළවන කරුණු රැසකින්. බේරුණු පිරිසක් ආයේ මැරුණ 20කින් වේලු වනයක් පස්සකින් ගින්දර එයි. බලපන් තුන්වෙනි අස්සකින්. සමාජයේ යාළුවා නිසා නඩු කද්දි අදාළ නෑ පට්ටම්. හිනාව පස්සෙන් එන්නොත් මං යන්නේ බිම වට්ටම්. කරුමේ එලවන් එන්නේ පස්සෙන් පිච්චෙන්නේ ගිනි රස්නේ ලස්සන වෙස් අරන් උඩු ඒයි ඇත්ත මුණු අස්සෙන්. විනාශ දහසක් එක රහසක් තම නෑ මට නිදහසක්. මේක වෙනසක් නෙමෙයි උපතින් අරන් ආපු අදහසක්. බැස්සේ සාමෙන් එකයි වෛර නැත්තේ නෑනේ හිතේ රහසක්. උඹලා මොහොතක් වගේ නම් ස්මැක් රැප්පෙන් අහසක්. ආයුබෝවන් අපි හතරේ කණුවේ නමින් හවුල හෙළ රැප් සංස්ථාවේ ප්ලැටිනම් පවුර ආමන්ත්‍රණය සරිගමෙන් ප්‍රේක්ෂක හදට කොරෝනා වගේ පැතිරෙන්නේ රට හතර වටට කටට බ්‍රේක් නෑ ලෙවල් නෑ චරිත හමන් අල්ලගන්නේ සුද්ධ සිංහල දරට ලුණු ඇඹුල් පදම දන්නේ කපු ජනතාව කණ්ඩ අස්ස කවුද මුලින් අත උස්සන්න කැටගරිය බෑඩ් ක්ලාස් පැට්ටි රස්තා වැල්ලි පිල්ල ඉඳන් බං ගැලපිල්ල ගැන්ස්ටා ඉතිරෙන්න දෙන රැප් බර පන්ති ඇදලා වැල්ල පිල්ල නවත්තලා අහපලා උඹලා ඉන්දියන් සාගරේ රස්තියාදු දුව රන් එක සමහරු ඇහෙද්දි අපිව බුලට් එක රස්තියාදු නම් ගන්න එක හවුල පන්න එක ගත්ත උන් කො සද්දෙට හුවා. මාස්ටර් මමයි කළු වතමනේ උණ්ඩ බස්සන්නේ සියල බ්‍රදර්හුඩ් සයිෆර් ලංකාම සෙට් මචං අපි හතරේ කණුව රැප් කලාව ගත්තේ උස්සලා කරට මේ වදන් එක දිගට අත්ත ගාලා දෙන්නේ කන් කඩන් රවණ උන්ගේ ඇස් පොඩි වෙන්නේ ඇස් වහන් අහන උන්ට ෆීලිං වෙන්න දෙන්නේ ඉතින් මෙන්න දෙන්න දැන් කොහෙද තොපි ඉන්නේ? නෙවලන් උඹ අතර. ගත මැටි වලන් කව්වලන්. අපි ගාලා ඉන්නේ නැටි කඩන් අව්වලන්. ගත නෑ රැපෙන් දෙන්නේ සවල් ගණන් ටොන් ගණන්. වදන් දුන්නා රස විඳින ඇස් වහන් රැප්. ළඟ තමත් ඉන්නේ කොල්ලෝ සෙට් වෙලා දිග. ටිය කැම් දාමුතු ගතිය සෙට් නිසා ෆිට් නිසා ගැහුවේ රැප් කොහමත් යන්නේ හිට් වෙලා පිට් වෙලා කොහමත් තොපි ඉන්නේ සෙට් වෙලා. රස්තියාදු වාරේ මේක හවුල දුන්න වාරේ පාරේ ටවුමේ කොහෙද බැස්සේ තොපිට හදිසි කාරේ සාරි අදිලා ලන්සි පැටව් ටිකට සෙට් නෑ රැප් තාලේ කවුරු කොහොම මොනවා කිව්වත් මේක මම යන තාලේ. රැප් කරන්න මට එපා තොපි ලයිසන් නැටුවට මමත් ඒ කාලේ හොඳ ජවුසන් ගිය නඩ පස්සේ රැප් කරන්න ටියුෂන් විසි කර මනි ඔන්න තරමන් 1000 money thousand money money thousand විසි කර මමත් ඕනි තරමනි thousand money thousand money money thousand විසි කර මමත් ඕනි තරමනි thousand.